ආයිබෝවන් ඔගොල්ලොම එකතු වෙලා ඉන්නේ SA Power LK YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද අපි කතා කරන්නේ Instagram එකේ තියෙන ඕනම ෆොටෝ එකක් හෝ වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරන්නේ කොහොමද කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා comment එකක් දාලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඇත්තරම අපිට Instagram එකේ photos videos download කරන්න option එකක් බලා ගන්න නැහැ. ඒ වුණාට අද මං කියලා දෙන විදිහට ඕගලන්ට පුළුවන් Instagram එකේ තියෙන ඕනම photo එකක් video එකක් download කරගන්න. හරි, දැන් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මුලින්ම Instagram app එක open කරගන්න. ඊට පස්සේ ඔයාට ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය ඉමේජ් එක හරි වීඩියෝ එක හරි සිලෙක්ට් කරගන්න. ඉතින් මට දැන් මෙන්න මේ ඉමේජ් එක තමයි ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඉතින් මේ ඉමේජ් එක යටින් ඔයාට බලා ගන්න පුළුවන් share button එක. අන්නේ share button එක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට යටින් බලා ගන්න පුළුවන් copy link කියලා button එක. අන්නේ copy link කියන button එක එකපාරක් ක්ලික් කරලා මේ ඉමේජ් එකේ හරි වීඩියෝ එකේ හරි link එක copy කරගන්න. මම දැන් මේ විදිහට මේ image එකේ link එක copy කරගත්තා. ඊට පස්සේ copy කරගත්තට පස්සේ ඔයා මේ Instagram app එකෙන් back වෙන්න. මම මේ විදිහට back වෙනවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයා පාවිච්චි කරන web browser එක open කරගන්න. මම පාවිච්චි කරන්නේ Google Chrome web browser එකකින් ඉඳලා මම මේ වෙලාවේ Google Chrome web browser එක open කරගන්නවා. ඊට පස්සේ ඔයා මේ වෙබ් බ්‍රවුසර් එකේ සර්ච් බාර් එකට යන්න. ඊට පස්සේ ඔයා ටයිප් කරන්න Instagram downloader කියලා. ඊට පස්සේ මේක සර්ච් කරන්න. සර්ච් කරාට පස්සේ ඔයාට උඩින්ම බලා ගන්න පුළුවන් වෙයි snap insta කියලා. අන්න ඒක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා මේ වගේ සයිට් එකකට එයි. ඊට පස්සේ මෙතන ඔයාට බලා ගන්න පුළුවන් paste URL Instagram කියලා. අන්න එතනට ඔයා copy කරගත්තු link එක මෙන්න මේ විදිහට paste කරන්න. ඊට පස්සේ ඔයාට යටින් පෙන්නනවා download කියලා button එකක්. අන්න ඒක එකපාරක් click කරන්න. ඊට පස්සේ මේ වගේ load වෙලා ඔයාට යටින් මෙන්න මේ විදිහට image එක ඔයා copy කරගත්තු image එක මෙන්න මේ විදිහට මෙතන පෙන්නනවා. ඊට පස්සේ මෙතන නිල් පාටින් පෙන්නනවා download photo කියලා button එකක්. අන්න ඒක එකපාරක් click කරන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ select කරගත්තු ඒ image එක හරි photo එක හරි මේ විදිහට download වෙනවා. මම දැන් මේක open කරන්නම්. ඉතින් ඔයගලන් බලා ගන්න පුළුවන් සාර්ථක ලෙස මං Instagram එකෙන් සිලෙක්ට් කරගත්තු ෆොටෝ එක මගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගත්තා. දැන් අපි ගැලරියට ගිහිල්ලා බලමු ඇත්තටම ඩවුන්ලෝඩ් වෙලාද කියලා. මම මෙතනින් බෑක් වෙනවා. ඊට පස්සේ ගැලරිය ඕපන් කරනවා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් ගැලරියේ මෙන්න මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරලා මගේ ෆෝන් එකට සේව් වෙලා තියෙනවා. වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න. වීඩියෝ එකට like එකක් දාන්න. වගේ යාළුවන්ටත් මේ දේ දැනගන්න. යාළුවන්ට share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.